අයිබෝවන් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Ayesh එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඕගොල්ලන්ට අද ගෙනල්ලා තියෙන ඔන්න Bitcoin mine කරන site එක ඇවිල්ලා දවසක් වගේ කාලයක් එනවා. ඉතින් ඒක නිසා site එකේ වැඩ කරගෙන යන ඉතින් site එක ගොඩාක් මම ඕගොල්ලන්ට කියන්නේ withdrawal එකක් දෙන තත්ත්වයේ තියෙන site එකක් කියලා. මොකද අපි මේවා හැම එකම වගේ free වැඩ කරන නිසා හොඳට මතක තියාගන්න free වැඩ කරන site වල වැඩ කරගෙන යනවා නම් කාටවත් බනින්න ලෑස්ති වෙන්න එපා. තමන්ට ඒකේ earning එකක් set වෙන්නේ එහෙම නැත්නම් අපිට chance එකක් තිබ්බොත් යාළුවනේ අනිවාර්යෙන් මේකේ withdrawal එකක් දෙනවා. ඉතින් ඒ withdrawal එක දෙනකන් අපි බලන් ඉන්න ඕනේ. මේකෙදි මාසෙකදී ඕගොල්ලන්ට මාසයක් වගේ කාලයකදී මේකේ withdrawal එකක් දාගන්න හැකියාවක් තියෙනවා free plan එකේ. ඉතින් අපි බලමු කොහොමද මේ site එකේ register වෙන්නේ. මේ site එක වැඩ කරන්න යන්නේ කොහොමද withdrawal එක දෙමින් minimum ගන්න. ඒතකොට referral income කොහොමද? ඒ හැමදේම ගැන කතා කරමු වීඩියෝ එකට ගිහිල්ලා. වීඩියෝ එක යන කලින් මතක් කරනවා channel එකට අලුත් නම් subscribe කරන්න, bell icon එක all කරලා තියාගන්න. ඒ වගේම අපි crypto sell කරනවා. ඔයගොල්ලන්ට crypto buy කරන්න ඕන නම් පල්ලෙහා WhatsApp එකේ WhatsApp number එක තියෙනවා. crypto sell කියලා මගේ number එක දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අපිව contact කරගන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා Crypto tab browser කියන application එක අපි වැඩ කරගෙන යනවා. ඉතින් ඒකට ඉක්මනට එකතු වෙන්න. ඒ වගේම එකතු වෙන ඔයගොල්ලන්ට application එක download කරන්න අවශ්‍ය link එක පල්ලෙහා comment section එකේ තියෙනවා. app link කියලා. ඒ වගේම ඒකට අදාළ වෙන group එකේ link එකක් තියෙනවා. ඉතින් ඒ group එකට ඇවිල්ලා ඔයගොල්ලෝ අනවශ්‍ය link share කරන්න එපා. ඒ group එක හදලා තියෙන්නේ Crypto tab browser කියන application එකේ විස්තර ඔයගොල්ලන්ට තියෙන ගැටලු විසඳ ගැනීම සඳහා විතරයි. ඉතින් payment proof දාන්නයි ඔයගොල්ලන්ට ගැටලු විසඳ ගැනීම විතරයි. ඒකේ තියෙන ඉතින් ඒක හරහා අනිත් link share කරන්න යන්න එපා. මොකද අපි ඒ මොහොතේම ඒකට ක්‍රියාමාර්ගයක් ගන්නවා. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් බලමු අපි අද මොකද්ද මේ ගෙනල්ලා තියෙන Bitcoin site එක කියලා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ, කොහොමද මේකේ විස්තර ටික කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේ ලස්සන ඉන්ටර්ෆේස් එකක් අපිට දීලා තියෙනවා. ක්‍රියේටිව් විදියට ඉන්ටර්ෆේස් එකක් දීලා තියෙනවා. මේක සයිට් එක ඇවිල්ලා දවසක් වගේ කාලයක් යනවා. මේ විදියට පල්ලට එන ඔයගොල්ලෝ. ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලන්ට මෙන්න මෙතන gas mining power free දෙනවා කියලා join now කියලා තියෙනවා. මෙන්න මෙතන 900ක් කියලා gas power. ඉතින් මේ විදියට අපි පල්ලට යන්. ඔයගොල්ලන්ට පේනවා users ලා 941යි, active ring එක 2යි. මෙන්න මේ වගේ hash power ප්‍රමාණය, ඒ වගේම daily 1. මේක එක දවසක් ඇවිල්ලා මේ සයිට් එකේ. ඉතින් ඒකින්ද මේක වැඩ කරගෙන යන්නේ. මේකේ සයිට් ඔයගොල්ලන්ට විස්තර ටික බලා ගන්න පුළුවන්. ට්‍රාන්ස්ලේෂන් තියෙනවා අද දවසේ දාපු. ඉතින් අපි උඩට ගිහලා බලමු කොහොමද මේකේ log වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පල්ලට යන්න. පල්ලට යනකොටත් තියෙනවා මෙන්න මෙතන sign up කියලා. මෙන්න මේ sign up කියන එක ක්ලික් කරගන්න. නැත්නම් මෙතන මේ join now කියන එක ක්ලික් කරගන්න. මම මෙතන මේ sign up කියන එක ක්ලික් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ username එකක්, email එකක්, password එකක්, Bitcoin wallet address එක දෙන්න. මම නම් දුන්නේ Binance wallet address එක. ඔයගොල්ලන්ට කැමති wallet address එකක් දෙන්න. referral code එක ඔයගොල්ලන්ට මගේ referral code එක මෙතෙන්ට set වෙලා තියෙනවා. register කියන බටන් එක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. ඉතින් මට දැනටමත් account එකක් තියෙන නිසා මම මේකේ sign in වෙනවා. මේ විදිහට මම login කියන බටන් එක ක්ලික් කරගන්නවා. ඔයගොල්ලෝ දෙන්න තියෙන email එකයි ඔයගොල්ලෝ දෙන්න password එකයි දීලා login කියන බටන් එක එකපාරක් ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. හරි යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලෝගේ මෙන්න මේ විදිහට dashboard එකේ තියෙනවා. mining power එක මෙන්න මේ විදිහට TH කියලා 970 මෙන්න මේ වගේ තියෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රමාණය තමයි අතන කියලා තිබ්බ විදිහට හම්බෙන්නේ. ඔයගොල්ලෝගේ invite your friend කියන එක මෙන්න මේ තියෙන referral link එක. මේ referral link එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් කාව හරි referral කරගන්න. මේ විදිහට පල්ලට යන් අපි. මේ විදිහට පල්ලට ගියොත් ඔයගොල්ලන්ට මෙතන මේක buy කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට referral මෙතනින් බලා ගන්නත් හැකියාව තියෙනවා. මෙතන මේ ටික කියලා බලලා ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට පල්ලට යන්න ඔයගොල්ලෝ. ඔයගොල්ලෝගේ total මෙන්න මෙතනින් පෙන්නන total bitcoin කොච්චර ප්‍රමාණයක් mine වෙලාද කියලා ඔයගොල්ලන්ට firstly මෙන්න මේ 24ක් පැයකදී 24ක් bitcoin mining කරනවා. daily 588ක්. ඒ වගේ month එකදී ඔයගොල්ලන්ට 0.03යි එකක ප්‍රමාණයක් monthly ඔයගොල්ලන්ට මේකේ earning වෙනවා, mining වෙනවා. ඉතින් මේ විදිහට එන්න ඔයගොල්ලෝ මෙන්න මෙතන ඔයගොල්ලන්ට withdraw කියන option එකට යන්න ඔයගොල්ලෝ. මේ withdraw කියන option එකට මොකද මම මේකේ ඔයගොල්ලන්ට plan එක buy කරනවා නම් මෙන්න මේ fish කියන plan එක ඔයගොල්ලන්ට එතනට කියලා buy කරගෙන හැකියාවක් තියෙනවා. මෙන්න මෙතනින් පෙන්නලා තියෙනවා your mining power එක. මෙන්න දැන් ඉස්සලා පෙන්නුවා වගේ මෙතන 971ක් තිබිලා මෙන්න මෙතනට ආයේ 982ක් විතර වුණා. මෙන්න මේ විදිහට mining plan එක මෙන්න මෙතන පෙන්නනවා. ඔයගොල්ලන්ට mining earning අපේ earning එක මෙන්න මෙතනින් පෙන්නනවා. ඔයගොල්ලන්ට මේකේ plan එකක් buy කරන්න පුළුවන්. plan buy කරන එක ඉතින් ගොඩ දෙනෙක් කරන්න නැති දෙයක්. ඉතින් plan එක buy කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් plan එක buy කරන්න. withdraw option එකට ගියොත් ඔයගොල්ලන්ට මෙතන minimum withdrawal එක තියෙනවා 0.0 minimum payout එක ඔයගොල්ලන්ට 0.03 එකයි. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දැක්ක dashboard එකේ
0.0.3.1 ප්‍රමාණයක් මේක බිට්කොයින් මාසෙකට බිට්කොයින් මයිනින් නාගර වෙන බඳවන්න මන්දලි ඔගුලට 0.0.3.1 ප්‍රමාණයක් මේක බිට්කොයින් මයිනින් ඉතින් ඒක නිසා ඔගුලන්ට මේක ඉක්මටම විඩ්‍රකත් දාගන්න පුළොන් ඔගුලන් රිෆරල් ඇනින් එකත් එක්ක මාසකට වගේ ඉස්සල්ලා ඔගුලන්ට මේක විඩ්‍රල එකත් දාගන්න පුළුවන් ඉතින් රෙෆරල් සිිස්ටම් එක මෙන්න මේ දිර තියෙන ඔගුලන්ට මෙ මේ ලෙවල් ්‍රීගෙන නිදල්ලන් මෝ කියල ඔගුලන්ට මේක බලාගන්න හැකියවත් තියෙන තින් රෙෆරල් කරන්න ඔගුලන් නැත්තන් හෙම නැත රෙෆරල් කරන්න බයින ඔගලට පුළුවන් මාසක වගේ කාලෙකින් මේ සයිට් එක කරා විඩ්ඩෝල එකත් දාගන්න ඉතින් යාලුවනේ ඔගොල්ලො දන්න වගේම USDT කට්ටි ගොඩ දෙනෙක් වීඩියෝ ගෙන තිබ USDT මිනිත්තු පහලෙන් පහලට වන් එක ක්ලේම් එකට ඩොලර් එකක ප්‍රමාණයක් දෙනවා කියලා මත් විඩිය එක ගෙනල තිබ්බා ට්‍රස්වලට්ගේ ඩිය පරා ඒXO2 මූන් කියන වෙබ්සයිට් එක ඉතිං ඒක අප පාරක් වැඩ කරන්න පටන් කරන්තිනවා ඒක අපහු පාරක් වැඩ කරනවා ඉතින් ගොඩ දෙනට තිබ ප්‍රශ්නය එක වැඩ කරන්න ඇතුව කියල තිබ ඉතින් ඔන්න වැඩ කරනවා ඒක නිසා අනිවාරෙන් දැන් තියෙනගෙන කික්මට විඩ්‍රල ගන්න ගොම විඩ්‍රල එකක් දැම්ම මීට සති දෙකට දෙක මාරකට විතර කලින් ඩොල 300 එකතින් ඒ විඩ්‍රල එකයිල්ල තිබේ අදේ කියන සයිට් එක පටන් කරන්තින මහිතන්නේ අද දවසේ වැඩ කරන්න පටන් කරන්තිනවා දැන්ම විඩ්‍රෝල් එකක් දාගන්න තියෙන කෙනෙ තව හදාගෙන විඩ්‍රෝල් දානකං ඉන්න එපා 200 සම්පූර්ණ නම් ඉක්මටම විඩ්‍රෝල් එකක් දාගන්න සයිට් එක කොයි වෙලේ කොයි මොහොත වැඩ කරන්න තුයද කියලා කියන්න බෑ ඉතින් ඒක නිසා ඒකත් මතක් කරනවා මගේ ඩොලර් 800 ගණන් තියෙනවා මම ඒකත් දාගන්න ඕනේ ඉතින් ඉක්මනට මේ වැඩ කටයුතු කරගන්න මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා ටික කාලයක් බලන් ඉඳලා මාසෙකින් බලන්න ඕගොල්ලෝ මේකේ විඩ්‍රෝල් එකක් දාගන්න පුළුවන්ද කියලා ඕගොල්ලොන්ගේ සහයෝගෙත් එක්ක මට ඉක්මනට විඩ්‍රෝල් එකක් දාගන්න පුළුවන් වුණොත් මම විඩ්‍රෝල් එක දාන්න පුළුවන්ද බැරිද කියලා ඕගොල්ලන්ට දැනුම් දෙන්නම්. ඉතින් සයිට් එක ගෙනලා සයිට් එකේ විඩ්‍රෝ එක දෙන්න තුනම අපිට බනින්න එපා. මොකද අපි විඩ්‍රෝ එකක් දාලා සයිට් එකක් ගෙනත් දෙන්න. ඉතින් අලුතෙන් ඔන්න දවසයි ඇවිල්ලා අපිත් බිට්කොයින් 1 2 අපිටත් මේකට ඩිපොසිට් කරන්න බැරි නිසා තමයි අපි ඔන්න ෆ්‍රී මයිනින් සයිට් එකක් ගෙනලා තියෙන්නේ. ඉතින් ඒක නිසා බලමු මේකේ විඩ්‍රෝල් එක එයිද කියලා. ඉතින් ඔය දේවල් තමයි මතක් කරන්න තියෙන ක්‍රිප්ටෝ එම බයි කරන්න ඕගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා අපි සේල් කරනවා ඕගොල්ලන්ට පුළුවන් අපිව කන්ටැක්ට් කරගන්න. ඉතින් ඒ වගේම ක්‍රිප්ටෝ ටැබ් බ්‍රවුසර් එකේ වැඩ කරන්න තාමත් එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් දැම්මම එකතු වෙන්න. මොකද දැන් විඩ්‍රෝල් ඒකේ විඩ්‍රෝල් දෙනවා හොඳටම ගොඩ දෙනෙක් වැඩ කරගෙන යනවා. ඉතින් ඒ දේවල් තමයි මතක් කරන්න ඕමනා වුණේ ඕගොල්ලන්ට. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලට සුබ දවසක්.